හැමෝටම ඉතින් ඔයාලා අද එකතු වෙන්නේ මගේ Minecraft video එකක් එක්ක. Minecraft කිව්වට මේක Minecraft ම නෙවෙයි මචං. මේක ඇත්තටම කිව්වොත් Minecraft එකේ කොපි එකක්. හරිද? Minecraft වගේම Minecraft 1.21 version එක තමයි මේකේ තියෙන්නේ. හරිද? ඔන්න බලහන් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් කොහොමද මචං මගේ මේ ගේම් එක ආයේ සුපිරි ඈ. කොහොමද මගේ ස්කින් එක කේප් එක ඈ සුපිරි නේද මචං? දැක්කනේ ලස්සන. අම්මට හුඩු, අම්මට හුඩු ඒ ආච්චිට හාල් කරන්න අන්න යකෝ විලේජ් එක පටන් ගද්දිම what the fuck? What the hell මචං ඈ. යකෝ බලහන්කෝ පටන් ගද්දිම විලේජ් එක කොහොමද වාසනාවක්. අම්මට හුඩු මෙන්න ඉන්නවා මචං විලේජර්ස්ලා. ඉතින් අපේ ගොලම ලයිබ්‍රේරියන් කෙනෙකුත් ඉන්නවනේ. අන්න ඉන්නවා ඉතින් ගොලම එන්න අයියා. හරි වැඩි කතා ඕනේ නෑ. අපි යන් ගමට. හරි මම තෝරගත්තේ මේක. මට සුදු චෙස්ට් එකක් තියෙනවා, ඒක පොටේටෝ තියෙනවා. හරි බෙඩ් රිස්පෝන් එක ගැහුවා. හරිද මචං? රිස්පෝන් එක ගහලා තියෙන්නේ. ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලෝ දන්නවා නම් මයින්ක්‍රාෆ්ට් වගේම සුපිරි කොපි ගේම්ස් තියෙනවා නම් ඒක මේකේ දාගෙන යන්න. හරිද? කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙම ගේම්ස් තියෙනවා නම්. හරිද? අම්මට හුඩු මෙතන ඉමලේ දාමස් ටිකක් ගත්තා සුපිරි. ගැම්ම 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 ගැම්මක් බොයිස් ගැම්මක්. අම්මට සිරි ෆ්‍රෙන්ඩ්ස් කොහොමද දැන් අපිට ලෙදර් බූට් දෙක විතරයි මදි. ගැම්මක් නේ. මෙන්න මචං මම. ඒ හොයි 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 ලැග් ඇති ගණන් ගන්න එපා. එහෙම තමයි ඩවුන් වෙනවා ඩූම් වෙනවා. පොඩි හෙම්බිරිස්සා ගතියක් තියෙනවා මචං. ගණන් ගන්න එපා. ඔව් ඔහොම තමයි. නැද්ද මචං? අද ඉතින් ඇත්තටම කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් මට අද මේකේ කරන්න ගෝල් එකක් නෑ. ඇත්තටම මට තියෙන්නේ මචං හිතෙන දේ කරන්න. මම අද කරන්නේ මේකේ හිතෙන දේ මට. ඉස්සෙල්ලම ගහකින් වුඩ් පහක් ගත්තා මම දැන්. හරිද? ඊට පස්සේ ඒ වගේම වුඩ් හදාගමු. ස්ටික් අටක්. ඒ වගේම අද ක්‍රාෆ්ටිං ටේබල් එකක්. මං දැක්ක අන්න අර පැත්තේ වුඩ් තිබ්බා. හරි මෙන්න මෙතන තියෙනවා මට ඕනේ විදිහේ ගෙදරක්. අම්මට සිරි හේ බේලුත් තියෙනවා. සුපිරි සුපිරි. අම්මට සිරි ආයේ සුපිරි විලේජ් එකක් ඈ. අන්න අතන ලාවක් තියෙනවා. සුපිරි බං. හේ බේල්ස් එහෙමත් ගොඩක් තියෙනවා. ආයේ සුපිරි කියන්නේ සුපිරි ඈ. ගැම්මක් ගැම්මක් බං ගැම්මක්. හරි. අපි දැන් ස්ටෝන් ටිකක් මයින් කරගමු. ඔයගොල්ලෝ මොකද්ද හිතන්නේ මේ ෂේඩර් එක ගැන? හොඳයිනේ. ඔයගොල්ලෝ මං හිතනවා කැමති වෙයි කියලා ෂේඩර් දාලා ගහද්දි. ඇත්තටම කිව්වොත් ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මේ ෂේඩර් එකේ නම තමයි සෝලාර් ෂේඩර්. හරිද? ඔයගොල්ලන්ට මේක YouTube එකේ ගිහිල්ලා බලලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? ඔයගොල්ලෝ ගිහින් බලන්නකෝ සෝලාර් ෂේඩර් කියලා ගිහිල්ලා ගහලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි. මට ඕනේ ගාන හම්බුණා. වැඩියෙනුත් එක්ක හම්බුණා. දැන් අපි හදාගමු සෝඩ් එක, ඇක්ස් එක, පිකැක්ස් එක, තව ස්ටික් හතරක්, ෂවල්. හරි ෆ්‍රෙන්ඩ්ස්, දැන් අපි මේ ටික පිළිවෙලකට හදාගමු. මෙන්න මෙතනින් මේ ටික. හරිද ෆ්‍රෙන්ඩ්ස්? මොකක් හරි ඔබද්දි ඔය ඒකේ නම වැටෙන්නේ දැන් හරිද? අන්නේ වැටෙන නම නැති කරගන්න විදිහක් පුළුවන් නම් මට කියන්න. හරිද? මේකේ දාලා තියන්න මෙන්න මෙහෙම මොකක් හරි එකක් ඔබද්දි ඔතනින් වැටෙන්නේ නම. අන්නේ නම පොඩ්ඩක් තව පොඩි කරගන්න විදිහක් දන්න කෙනෙක් ඉන්නවා නම් මට පොඩ්ඩක් කියලා දෙන්න. මොකද මචං ඒක ගැන මං හොය හොය ඉන්නේ. හායි පූසෝ, අම්මට සිරි දෙන්නෙම ඉන්නවා. මාළු නැද්ද? පොඩ්ඩක් ඉන්න. ඉස්සෙල්ලාම ගෙදරට යන්න. ගෙදරට ගිහිල්ලා මේ ගෙදරින් ගහමු අපේ රීස්පෝන් එක. හරි, ඒකට රීස්පෝන් එක ගැහුවා. වැඩි බඩු ටික දැම්මා. හරි. දැන් යමු මුහුදු ගමනක් පොඩි. පූසව යාළු කරගෙන. හැබැයි මං දැන් එද්දි පූසා හිටියේ නැත්තම් ඔකා කනවා මං මරාගෙන. හරි. අන්න අර දුවනවා ඉතින් පූසා. හරි. වගේම දැන් මට සිරි දවල් වෙලා මචං. යකෝ වෙනදා වගේ නෙවෙයි අද ටක් ගාලා රෑ වෙනවලු බං මේකේ. අම්මට සිරි අන්න අර පැත්තේ ෂුගර් කේන් තියෙනවා. ඔව් බං මාළු නෑනේ. අරුන් නම් ඉන්නවා. මොකද මේ ගෝතේ අර.. අරු මේ මොකද? අයියෝ බං මාළු නෑ, වැඩක් නෑ බං. වැඩක් නෑ මේ මුහුදු පතුල. පතුලක් කියන්නත් බෑ ඉතින් මේකට. මේ මුහුද වැඩක් නෑ. දැන් හරිනේ උඹලට. කිං. දැන් හරිනේ. ෂුගර් කේන් ටික ගත්තා. දෙයියන්. අපි දැනට සත්තු මරන්න ඕනේ නෑ. හරිද? මොකද කිව්වොත් අපිට දැනට හේ බේල් තියෙනවා. හරිද? අපි ඔය සත්තුන්ව පොඩ්ඩක් ෆාම් එකක් දාලා උන්ව හිර කරගමු. එතකොට හරි. උනාට මට බඩගින්න ඇවිල්ලා තියෙනවා සුපිරියට ආයේ. හරිද? මට සිරි මේ නම් සුපිරි විලේජ් එකක් මචං. හරි. අය සුපිරි කියන්නේ සුපිරියම සුපිරි මචං. හරි. මාළු නෑ. දැන් මම මොකද්ද කරන්න කිව්වේ? මොකද්ද? මොකද්ද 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 මොකද්ද? මොකද්ද මචං කරන්නේ දැන් මං? ආ හරි. අපි යමුකෝ හේ බේල් ටික ගන්න. නෑ, හේ බේල් ගන්න හෝ එකක් ඕනේ. අතින්ම ගන්නවා. අතින්ම හේ බේල් ටික මයින් කරගමු. ලස්සන නේද ෆ්‍රෙන්ඩ්ස් මගේ ස්කින් එක? ඕගොල්ලන්ට මේ කොපි මයින්ක්‍රාෆ්ට් ගේම් එකේ නම කිව්වොත් ක්‍රාෆ්ට්මෑන් රීමාස්ටර්ඩ්. හරිද නම? නම ක්‍රාෆ්ට්මෑන් රීමාස්ටර්ඩ්. ඕක ඔයගොල්ලෝ ගිහින් Play Store එකේ ගහන්න. මේකේ වර්ෂන් එක මට මතක විදිහට කොහොම හරි 1.21 point වලින් 1.21 point plus කොහොම හරි හරිද? ඒ කියන්නේ 1.21 වලට වඩා වැඩි මේක කොහොම හරි වර්ෂන් එක. හරිද? ආයෙ උඹලම ගවි යමන් නැත්තම් ඕකට වැදුනොත් ඕක කන්න වෙනවා ඇවිල්ලා මට. ආයෙ අම්මට සිරි වෙලා කොල්ලට සොරි වෙලා ආච්චිට කෙලවෙන්න මේක නෑ. මට හුදු මේ ගමේ තියෙන හේ බේල් ගොඩ බලහන්කෝ. බලහන්කෝ හේ බේල් 38ක් හම්බුණා. වෙඩිත් එක්ක 38ක් නෙවෙයි දැන් 39. What the fuck බං. හරි දැන් අපි මේ මොනවද වීට් ස්ටැක් තුනක් ගමු. මට සිරි මචං. අපේ මේ පැත්තේ ගෙවල් වල වාහන යනවා මචං. ගණන් ගන්න එපා. බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් ඇහෙනවා ඇති. ඔව් ඔහොම තමයි ඩාම් වෙනවා ඩූම් වෙනවා. හරි දැන් අපිට පාන් 60ක් හදාගන්න පුළුවන්. 64ටත් වැඩියෙන් පුළුවන්. ඒක වෙනම කතාවක්. අපි ඉස්සෙල්ලා 64ක් හදාගමු. මොකද විලේජ් කාරයෝ කෑ ගහන්නේ උඹ? උඹට මොකක් හරි අමාරුවක් තියෙනවද කොහේ හරි? අයියෝ බං මට මෙන්න මේ බෙඩ් රොක් වල ඕක තමයි එපා වෙන්නේ. හරිද මචං? ඇත්තටම කිව්වොත් මම මේකට Java mod එකක් දාගත්තා ගහන්න. ඒ වුණාට Java mod එක දාගත්තාම මේකේ හෙල්ත් බාර් එක පේන්නේ නෑ බං. මට ඒක පේන්නේ නැතුව තියෙද්දි නිකන් බත් කෑවේ නෑ වගේ එකක්. ඒක නිකන් මොකද්ද අර කිව් එකනේ. ඉස්සෙල්ලම අපි ඩර්ට් ටිකක් මයින් කරගමු දැන්. ඔයගොල්ලෝ දන්නවද දන්නෙත් නෑ මං දැන් මේ කරන්න යන වැඩේ. සමහරු දන්නවත් ඇති සමහරු දන්නේ නැතුවත් ඇති. දන්නේ නැති උන් කට වහගෙන බලපියන්. දන්නේ වුණොත් බලපියන්. ඉස්සෙල්ලම අපි කරන්න ඕනේ ගිහිල්ලා මේ බෙල් එක ගහන්න ඕනේ. එතකොට විලේජර්ස්ලා දුවනවා සිය නිවෙස් වලට. හරිද? ඊට පස්සේ ඔන්න ඔහොම නිවෙස් වහන්න ඕනේ අපි. මම අතනින්ම වහනවා මචං. හරිද? මොකද මට ෂුවර් නෑ මුන් පටසිරි එකෙක් මගේ ගේ අස්සට ගියා කියන්කෝ. අවුලක් නෑ. මේක අස්සේ එකෙක් ඉන්නවද නෑ. තව කොහෙද යාළුවෝ ඉන්නේ? මේකේ ඉන්නවද? නෑ. බුක්ෂෙල්ෆ් තියෙනවා ඒකේ. ඒක හොඳයි. බුක්ෂෙල්ෆ් ටික අපිට ගන්න පුළුවන්. ඔය ටික අරගෙන සිල්ක් ටච් ගත්තා නම් ආයේ කෙලින්ම බුක්ෂෙල්ෆ් එකට ගෙනියන්න පුළුවන්. නැත්නම් අපිට ගන්න ඕනේ. බුක් විතරනේ ගත්තාම එන්නේ නැත්නම් අපිට බුක් ෂෙල්ෆ් එක පිටින් ගන්න පුළුවන් නේ අර එහෙම. හරිද ෆ්‍රෙන්ඩ්ස්? මොකද මචං උඹ මගේ ඇඳ ගාවට වෙලා ඉන්නේ. රෑ වෙනවා මචං. ඒකයි හරිද මං ආවේ. අර බලහන්. හිරු බැස යන ලස්සන මේ ආශ්‍රය එකේ පාර එතනින් ඔළුව දාන් ඉන්න එපා වෙනවා. මේක මට මුන්ට නම් දෙන්න හිතෙන්නේ. හරි අපි නිදාගමු. කෝ ඉර මම තාම ගියේ නෑ බං. අයියෝ පලයන්කෝ ඉර. මේ ඉරත් එක්ක බෑ බං කරන්න. බලහන්කෝ. දැන්වත් නිදා ගන්න විදිය. හරි. ඒ ඒ මොකද බලන් ඉන්නේ? අයන් ගොලම් නැත්තම් දෙනවා දෙකක් නහයට. යකෝ. පවරාගෙන යනවද ඔය ඇස් උඹ? හරිද ෆ්‍රෙන්ඩ්ස්, අම්මට සිරි මචං මේ දැන්නේ මට ඒක විදිහට උනේ. ටීවී එකේ සින්දු දාගෙන මචං ඉන්නේ. උඹලට ඇහුන්නේ නෑ නේද ඒවා? මොන්න පල් යනවකෝ අයිසේ ඇතුළට. බෙල්ලෙක්කෝ මේක ගලවන් වෙනවා දැන් මං හිතුවත්. කොකෝ යන්න යන්න තම නිවෙස් කරා යන්න හැමෝම යන්න යන්න යන්න. හරි, තව එක්කෙනෙක් ගියා. දෙන්නෙක් ගියා නම් ඇති. නටන්න තව එක්කෙනෙක් යනවා ගෙදරටද දන්නේ නෑ. ඒකත් ගෙදරක් නැද්ද ඔහෙද? ඒකට බෙල් ගැහුවට කන් ඇහෙන්නේ නෑ. ඒක ගොබ්බයා, ඒකගේ අයියා ගොබ්බයා. අම්මට සිරි මචං මෙන්න මෙතන. ඇයි බං එහෙම? ඇයි මං අහන්නේ ඇයි එහෙම? පොඩ්ඩක් ඉන්න යාළුවේ. මෙයා මොනවද දෙන්නේ බලමු. මොනවද බුක් එක දෙන්නේ? මොකද්ද දෙන බුක් එක? වාව් මචං උඹ නම් දෙයියෙක් ඈ. අම්මට සිරි වෙනවා උඹට. උඹ නම් දෙයියෙක්. එනාට බෙල්. අන්න හරි. ආන් ඒ බයි තියාගෙන ඉන්න මචං. හරි. ඔයා ඔහොම ඉන්න ඔතෙන්ට වෙලා කවර් වෙලා. අනිත් එවුන් එළියේ හිටපුවාවේ මං ඔයාව ආරක්ෂා කරනවා බය වෙන්න එපා. අම්මට සිරි මචං. මං එතනින් ස්ටෝන් මයින් කරගත්තේ බඩු සෙට් එක හදාගන්න විතරක් නෙමෙයි, ෆර්නේස් එකක් හදාගන්න කියලා. හරිද? ෆර්නේස් එකකුත් ඕනේ නේ ඉතින් අපිට. හරිද? ෆර්නේස් එකක් තිබ්බොත් හොඳයි. හරිද ෆ්‍රෙන්ඩ්ස්? හරි. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මට ඉතින් අද වීඩියෝ එක කරන්න දෙයක් හිතෙන්නේ නෑ. ඒ නිසා අදට අපි මේ වීඩියෝ එක නවත්තමු. මම දන්නවා මේ වීඩියෝ එක මෙලොව රහක් නෑ කියලා. උඹලා බලනවා නම් බලහල්ලා. නැත්තම් එපා. දැන් කොහොමත් උඹලා බලලා ඉවරයි. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි ගියා.